මම අහන්න කැමති ජීල් පිරිස්ලා එතකොට බන්දුල අපේ ගුණවර්ධන ඇමතිවරයා හිට පැමතිවරයා අපේ ෆිල් මාර්ෂල් සරත් ෆොන්සකා මහත්මය සිරගත කරද්දි මෙහෙම පාර සල්ලි එකතු කරාද මෙහෙම උද්ඝෝෂණ කළාද මෙහෙම ප්‍රකාශනිකුත් කළාද මෙව මුකුත් කළේ නෑ නිහඬව හිටියා රාජපක්ෂ රෙජිමේට බය වෙලා. ඉතින් ලංකාවේ ජනතාව මැරිලා ඉපදුන්නේ නෑ. ලංකාවේ ජනතාවට ඉතිහාසය හොඳට මතකයි. මේ අය මේ බංකොලොත් දේශපාලනය කරන්නේ. මේ නීතිය විනිසුරුවරුන්ටත් එකයි අගවිනිසුරුවරුන්ටත් එකයි දේශපාලන නායකයන්ට එකයි අගමැතිට ජනාධිපතිට සියලු දෙනාට චීවරධාරීන්ට ආගමික නායකයන්ට පළාත් සභා මන්ත්‍රීවරුන්ට පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට ප්‍රාදේශ සභා මන්ත්‍රීවරුන්ට නගර සභා මන්ත්‍රීවරුන්ට රංජන් රාමනායකට මේ සියලු දෙනාට නීතිය එකයි. කාටත් ඒකෙන් මිදී පලයන්න බෑ. නීතියට යටින් තමා මෙයා ඉන්නේ. රණවිරුවා වූ පමණින් ඔහුට තමුන්ගේ බිරිඳට වෙඩි තමන් අයිතියක් නැහැ. රණවිරුවක් වූ පමණින් ඔහුට සපත්තු ව්‍යාපාරික ශ්‍යාම්ම උස්සල ඝාතනය කරන්න අයිතියක් නැහැ. රණවිරුවෙක් වූ පමණින් රණවිරුවෙක්ගේ බිරිඳක් වූ පමණින් ඔවුන්ට නිපුණ රාමනායක විශ්වවිද්‍යාල ශිෂ්‍යාව ගහන්න ඔහුගේ හිස පාගන්න ඒ බිරිඳකට අයිතියක් නැහැ. ඒක බොහොම පැහැදිලිව තේරුම් ගන්න ඕන ලංකාවේ ජනතාව. අපි රණවිරුවාට කරන ගෞරවයට අගෞරවයක් කරනවා මිනිමරුවාට ඒ ගෞරවය දුන්නොත්. එහෙනම් හසලක ගාමිණි තමුන්ට පෙනිපෙනි යුද්ධ ටැංකියකට බිලි වුණාම අපි ඒ රණවිරුවාට ස්මාරකයක් ඉදි කරනවා. මේ ගම්වල කොල්ලෝ 26,000ක් තමුන්ගේ ජීවිත දීලයි මේ යුද්ධය අපිට දිනලා දුන්නේ. මේ අය යුද්ධ බිස්නස් එකක් කරගත්තේ නැහැ. මේ අය තමුන්ගේ ජීවිතය දීලා යුද්ධ දිනුවේ. යුද්ධ බිස්නස් එකක් කරගත්තේ කවුද? යුද්ධෙන් ව්‍යාපාරයක් කරලා තමුන්ගේ නම වැඩි කරගත්තේ කවුද? අපු මට උදාහරණයක් මතක් වෙනවා. යෝෂිත රාජපක්ෂට රණවිරුවෙක් කියලා කියන්න බෑනේ අම්මේ තාත්තේ. යෝෂිත රාජපක්ෂ ලුතිනන්වරේ එතුමා 72 වතාවක් විදේශගත වෙලා තියෙනවා. ඔහුට ලුතිනන්වරයෙක් වෙන්න එංගලන්තේ ගිහිලා ඉගෙන ගන්න ලංකාවේ තමුන්නාසලා අපි 2,36,00,000ක් වියදම් කරලා තියෙනවා. ලංකාවේ යුද්ධ තිබුණේ උතුරේ. නමුත් එතුමා හිටියේ එංගලන්තේ. ඉතින් එතකොට ඔහු රණවිරුවෙක් වෙන්නේ නැහැ. රණවිරුවෙක් වෙන්නේ බැටල් ෆීල්ඩ් එකේ හිටියානම්, යුද පිටියේ හිටියානම්. ඉතින් සමහර අය යුද්ධේ ඉතාම දරුණුවට තියෙන කාලේ ඇමරිකන් පුරවැසියෙක් වගේ ගිහිල්ලා හැංගිල් හිටියේ ඇමරිකාවේ. කම්පියුටර් ජොබ් කර කර හිටියා. නමුත් ෆීල්ඩ් මාෂල් සරත් ෆොන්සේකා මහත්මයාම හිටියේ නැහැ. ඊට පස්සේ ඇවිල්ලා ගෝටාස් වෝ කියලා ලියා ගන්නවා පොත්. ඒකයි අපේ මේ මම කවදාවත් යුද්ධය අයිති ගන්න හද නැහැ. මොකද මම යුද්ධ වෙනුවෙන් කිසි දෙයක් කරලා නැහැ. මම බදු ගෙවලා තියෙන පුරවැසියෙක් හැටියට මම මේ කතා කරන්නේ. මම යුද පිටියට ගියේ නැහැ. නමුත් මම මේ ආයුධ ගන්න බදු ගෙවුව පුද්ගලෙක් පුරවැසියෙක්. අපි කොළඹදීලා ගිහින් ගෙන කතා කරපු අය. මම යුද පිටියට ගියේ නැහැ. අවංකව කියන්න ඕනේ. නමුත් අපි යාපනයේ ගිහිල්ලා ගීත ගායනා කරපු අවස්ථාව තිබුණා. අපි පලාලි ගිහිල්ලා අපි රණවිරුවන්ගේ මොරාල් එක නක් ගන්න ඔවුන් හම්බෙලා ඔවුන් එක් කෑම්ප් වලට ගිහිල්ලා ඔය අපේ සියලුම දයාරත්නායක හිටපු හමුදා හිටපු හමුදාපතිවරය දන්නවා දීපාල් ගුණසේකර මේජර්වරයා අපි ළඟ ඡායාරූප පවා තිනවා. අපි ඒවට ගිය අවස්ථා තියෙනවා. අපි ඇතුළු සියලුම කලාකරුවන් ගිය අවස්ථා තියෙනවා. ඒ ගියේ ගීත ගායනා කරලා මේ අයක විනෝද වෙලා මේ අයක මොරාල් නක් ගන්න. නමුත් අපි යුද පිටියට ගියේ නැහැ. දැන් බොහෝ අය තමුන් තනියම යුද්ධ කළා කියලා පොත් ලියනවා. නමුත් මේකේ සැබෑ අයිතිකරුව තමයි අර ඇස් ඉස් මස් දන් දුන්න ජීවිතේ දන් දුන්න අහිංසක ගම්වල දෙමව්පියන්ගේ අද කකුල් අතපය කඩන් ඉන්න දරුවන්ගේ අම්මලා තාත්තලා සහ ඒ දරුවෝ මාර්ගෙන් යුද්ධ දිනලා මේ අය යුද්ධ බිස්නස් එකක් කරගෙන තියෙනවා. අද මේ අය කෝටිපතින් බවට පත් වෙලා තියෙනවා. තට්ටු ගණන් ගෙවල් ගහගෙන ඉන්නවා. හොඳ සුඛෝපභෝගී ජීවිත ගත කරනවා. ඊට පස්සේ එයා කියනවා එයාට රණවිරුවෝ කියලා අමතන්න කියලා. මේ අය යුද්ධ බිස්නස් එකක් කරගෙන යුද්ධේ මුවාවෙන් තමුන්ගේ පෞද්ගලික ඝාතන කරගත්තා. ඒව ගැන හොයන එක රණවිරුවන් දඩයන් කිරීමක් නෙමෙයි කියන එක ලංකාවේ ජනතාවට ඉතාම පැහැදිලිව කියන්න ඕන. ඒක රණවිරු ඝාතනයක් නෙමෙයි. ඒක සියලු දෙනාටම පොදු නීතියක්.
මම කියන්නේ දැන් අපි පබව්ගෙටික දැක්ක සරත්තාබරූ කියන විනිසුරුවරය හැසිරි චාකාරය. ඒකන උසාවි නිශ්බ්දයි කියලා පින්තුරේ බොහොම ලස්සන්ට ලෙනින් රත්නාය ගැන්න වික්ට අයිවන් මහත්වෙලා අපේ කෞුද ප්‍රසන්න විධානගේ කියන අධ්‍යක්ෂ කර පෙන්ල තියෙනවා. අපි පහුගිටික දැක්තා පද්මිනි එන් රණවක ගුණතික කියන විනිසුරුවරය බොහොම නිර්භීතව නඩු තියෙන්දු දුන්න හැටි. ඒ අපි දැක්කා. ඉතින් අපි ඒව ගැන බොහොම අවධානෙන් ඉන්නේ. මම කියන්නේ හැම පුද්ගලයෙක්ම නීතියට පහලින් ඉන්නේ. ඒක අගවිනිසුරුවරෙක් වේවා ජනාධිපතිවරයා වේවා ජනාධිපතිවරයා පවා උසාවියට ගේන්නට මේ ව්‍යවස්ථාව වෙනස් විය යුතුයි කියලා තමයි මගේ මතය තියෙන්නේ. ඒ හින්දා මේ රණවිරුවන් කිසි කෙනෙක් දඩයම් කරන්නේ නැහැ. මේ රණවිරුවන් දඩයම් කරනවා කියලා වැරදි මතයක් ගේන්න හදන්නේ බංකොලොත් දේශපාලඥයන්. ඒ වගේම රණවිරුවන් වෙනුවෙන් මුදල් එකතු කරනවා කියලා මේ කිඹුල් කඳුළු හෙදාගෙන අනුකම්පාවක් ලබා ගන්න හදන්නේ මේ බංකොලොත් දේශපාලඥයන් කියන එක බොහොම පැහැදිලිව කියන්න ඕනේ. මේක මේ රණවිරුවන් දඩයමක් නෙමේ. මේක සත්‍ය වශයෙන්ම තිබුණු දෙයක්. මේ රණවිරුවන්ට පුළුවන් තමුන් වෙනුවෙන් FR එකට යන්න, මානව හිමිකම් වලට යන්න එයාට අගතියක් වුණා නම්, එහින්දා එක් නෑලියුගඩෝ මරපු එක වේවා, ලසන්ත වික්‍රමතුංගව මරපු එක වේවා, ලලිත්ලා කූගන්ලා මරපු එක වේවා, සුදු වෑන් වලින් අතුරුදහන් කරපු අය වේවා, යුද්ධේ මාර්ගයෙන් මිග් ගනුදෙනු කරපු ඒවා, කෝටි ගණන් ගසා කාපුවා, ඒ ගැන සේර දේවල් සියලුම දේවල් හොයන එක තමයි මේ ආණ්ඩුවේ යුතුකම. මේ ආණ්ඩුව ජනතාව බලයට පත් කළේ ඒව ගැන හොයන්න, ඒ මුදල් රාජසන්තය කරන්න, ඒ මුදල් ජනසතු කරන්න හිතාගෙන. ඒ හින්දා ජනතාව අපිට බලය දුන්නේ ඒකටයි. මේක පලි ගැනීමක් නෙමේ, මේවා ඡන්ද පොරොන්දු කියන එක බොහොම පැහැදිලිව කියන්න. බොහොම ස්තුතියි. ඊටසේ ආගේ ඉල්ලගන්න වීඩියෝ එක. ඇත්තමිතින් ඔවුන් ඒ වගේ දෙයක් සමාජගත කරනවා කියලා අපි දැනගෙන හිටියේ නෑනේ. දුෂ්ටයාට බොරුකාරයාට බොරුවක් ප්ලාන් කරන එක ඔවුන් ඒක සැලසුම් කරන්නේ නැහැ. ඔවුන් ඒක කාලයක් තිස්සේ හිතේ මේ කොනක හංගන් ඉඳලා එකපාර දාන්නේ. ඉතින් අපි දන්නේ නැහැ මේ වගේ අතේ පැලවුණු බොරුවක් එකපාර ගෙනේ කියලා. මොකද මේ ගැන කතා කරන GLP's මහත්තයා ඒ කාලේ අධිකරණ ඇමතිවරයා. මම අද ඩයිනින් හෝල් එකේ පාර්ලිමන්ට් එකේ බන්දුළු ගුණවර්ධන ඇමතුමා හම්බෙලා ඇහුවා. ඇමතුමා මොකද්ද මේක ඇත්ත කතාව? මට දැනුවත් වෙන්න අහන්නේ. එතකොට එතුමා කියනවා නෑ මේ අයට අසාධාරණයක් වෙලා තියෙනවලු. මං හෙව්වා ඉතින් ඒක වෙලා තියෙන ඔබතුමාලා කාලෙනේ. ඇයි මේක ඒ කාලේ ඉවර කරගත්තේ නැත්තේ? ඇයි මේක අපේ ආණ්ඩුවට බැර කරන්න කියලා මං ඇහුවා. නෑ ඒ කාලේ මේ නඩුව ඇහුවලු. මං හෙව්වා ඉතින් නඩුව ඇහුවොත් දැන් මොකද වෙලා තියෙන්නේ? ඇයි මෙච්චර ප්‍රමාදුනේ? නෑ ඒ කාලේ ඇහුවේ ව්‍යාපන හිටිය ජජ් කෙනෙක්ලු. ඒ ජජ් අහලා සාකි ගන්නතෝ කිව්වලු මෙයාගේ යුනිෆෝම් ගලවන්න ඕනේ කියලා. මං ගාව ඉතින් ඒ කාලෙම මේකට විරුද්ධව තීරණ ඔබතුමාලා 3-2 බලය තිබුණ ආණ්ඩුවක්. ඇයි ඒ කාලේ කරන්නේ නැතුව දැන් අපිට බයින්නේ? ඇයි දැන් සල්ලි එකද කරන්න කියලා? ඒක ඔහුට උත්තර නෑ. අද පාර්ලිමේන්තුවේ මේ බන්දුල ගුණවර්ධන මහතායි මා අතර වුණ සංවාදේ මේක. ඉතින් මම හෙව්වා දැන් මුදල් එකතු කරන්න හැවි. එතකොට කියනවා ඔහුගේ ගෙදර ගියාලු, ඔහුට තාම ගෙයක් නැහැලු ඉන්න. එහින්දා ඔහුගේ ගෙදර ගිහිල්ලා මේ සල්ලි එකතු කරන්නේ මේ අප මුදල ගෙවන්න. මං කිව්වා දැන් ඔබලාම නඩු දාලා, ඔබලාම චූටි තියා කළා, ඔබලාම තව මේ නඩුව දාලා තියෙන්නේ, ඔබලාම නඩු වාර 20 ගානකට මේ ලුතින නෝරයව ගිහිල්ලා තියෙනවා. ඉතින් ඔබලාම දාපු නඩුව ඇයි මේ අපිට බැල කරන්න කියලා? ඉතින් නීතිය කියන්නේ කාටවත් අත්අඩංගුවේ ඉන්න කෙනෙක්ට වෙඩි තියන්න බෑ. ඒ කවුරු කළත් වැරදි. ඒ කියන්නේ අත්අඩංගුවේද ඒක යුද නීති අනුව ලෝකේ කොහොමත් කරන්න නැති වැඩක්. කවුරු කරත් වැරදි. මටවත් වෙඩි තියන්න බෑ, වෙන කාටවත් වෙඩි තියන්න බෑ. සාමාන්‍යයෙන් අපිට උසාවියකට ඇඟිලි ගහන්න බෑ. උසාවියක ජජ් කෙනෙක් සාක්ෂි අහලා 8 දිනක්ව ඝාතනය වෙලා තියෙනවා. එතන දරුවන් පවා ඉන්නවා.
එතකොට ඒ සාක්ෂි අරගෙන විමර්ශනය කරලා බී වාර්තා සර්ටිෆයිඩ් කොපි එක තමයි ඔවුන් තීරණයක් දෙන්නේ. මට මෙතන ඉඳලා ඒකට කියන්නේ ජජ්මන්ට් එකක් ගැන, උසාවියේ දෙයක් ගැන තීන්දුවක් දෙන්නට බෑ. උසාවියේ එතන ඔවුන් සටන් කරලා දෙපැත්තේ ලෝයස්ලා දාලා සාකච්ඡා කරලා වාද විවාද කරලා තමයි තීන්දුවකට ඇවිල්ලා තියෙන්නේ. අපිට උසාවියකට අභියෝග කරන්න බෑ. ඉතින් අද ස්වාධීන කොමිෂන් සභා හයක් කරා ස්වාධීන අධිකරණ කොමිසම, ස්වාධීන පොලිස් කොමිසම, මැතිවරණ කොමිසම, රාජ්‍ය සේවා කොමිසම, මේ සියලු දේවල් 19 සංශෝධන හරහා පිහිටවල ඉවරයි. ඉතින් ඕනම කෙනෙක්ට තමුන්ට උණු අගතියක් වෙනවා නම් ඒ අයට මානව හිමිකම් වලට යන්න පුළුවන්. ඉතින් මම කියන්නේ මේකට වට යන්න අවශ්‍ය නැහැ. මේ අයට ඊට පස්සේ ජිනීව පවා යන්න පුළුවන්. මෙතනින් සන්තෝෂ නැත්නම් ජිනීව යන්න පුළුවන්. මේ අධිකරණය ගැන මේ විශ්වාසය නැත්නම් සුපිරි කෝට් යන්න පුළුවන්. සුපිරි කෝට් බැලලා ජිනීව යන්න පුළුවන්. ඉතින් මේකට රජයකට බැලලා වැඩක් නැහැ. ගරු අගමැතිතුමාට, ගරු ජනාධිපතිතුමාට බැලීමේ ප්‍රයෝජනයක් නැහැ. ගරු ජනාධිපතිතුමා අගමැතිතුමා පවා ඉන්නේ උසාවියට යටත්, අධිකරණයට යටත්, නීතියට යටතේ ඒගොල්ලෝ තියෙනවා. ෆොන්සේකා මහත්තයා ඉස්සරහට ගිහිල්ලා ෆොන්සේකා මහත්තයාගේ ෂර්ට් එක ගලවන්න කියන්නේ. බොත්තම් පහක් විතර ගලවලා ෆොන්සේකා මහත්තයාට පෙන්වන්න, පපුව පෙන්වන්න කියන්නේ. බඩේ මෙතිල්ල මෙතනටම ඉල්ලලා තියෙනවා. රුසියාවේ තියෙනවා මහත්තයෝ, රුසියන් කෙටි කතාවල කවදාවත් රුසියන් තරුණියෝ පිටට වෙඩි වැදුණු රුසියන් තරුණයන්ව කසාද බඳින්නේ නැහැ. හේතුව මොකද්ද? පිටට වෙඩි වැදුණා කියන හේතුව තමයි, ඒ කියන්නේ දුවද්දි, ඒ කියන්නේ යුද්ධෙදී දුවද්දි තමයි වෙඩි වැදලා තියෙන්නේ පිටට. එහෙනම් ඒ තරුණයන්ව රුසියන් කාන්තාව තරුණියව විවාහ කරගන්නේ නැහැ. බියසුල්ලෝ කියලා කියන්නේ. පපුවට වෙඩි වැදුණු, මූණේ කැළල් තියෙන සොල්දාදුවන්ව රුසියන් තරුණියෝ දෙවැනි ලෝක යුද්ධයේදී පැනලා විවාහ වෙනවා. නිර්භීත සොල්දාදුව කියලා. මම හිතනවා බැටල් ෆීල්ඩ් එකේ එක දිගට හිටිය මෙතන ඉඳලා මෙතනටම ස්කාය එකක් තියෙන, කකුල් අතපය කටාගෙන තාම බෝම්බ කෑලි පිටේ තියෙන, වැලිකඩ තාම බිම බුදියන්න බැරි, සාම ඒ කෑලි බෝම්බ කෑලි ඇලෙන ශරීරය ඇනෙන හින්දා තාම බේද ගන්න පුද්ගලෙක් සුපෝභෝගී ජීවිතයක් ගත කරනවා කියලා මම හිතන්නේ නැහැ. මම හිතනවා ෆොන්සේකා මහත්මයා මේ යුද්ධෙදී අනිත් අය වගේ නම් කියන්නේ, තමුන්නාසේ දන්නවා ඇති මම මේ කියන නම කියද්දි කවුද කියලා, මානසික ආතතිය කියලා කම්පියුටර් කෝස් එකක් කරන්න ගිහිල්ලා කම්පියුටර් ග්‍රැෆික්ස් කර කර හිටියේ නැහැ ඇමරිකාවේ අවුරුදු 15. ඒ මෙඩිකල් රිපෝර්ට් එකේ තියෙන්නේ මානසික ආතතිය හින්දා ගියයි කියලා. මම කවද බය නැතුව කතා කරන ඉඳ මම කියන්න, ගෝඨාභය රාජපක්ෂ මහත්තයා එතුමා තමයි ගෝඨා ස්රෝ කියලා පොතක් ලියාගත්තේ. ඒ මිග් ගනුදෙනුව ගැන කියන්න කියලා තමයි ලසන්ත වික්‍රමතුංග මහත්තයව ඝාතනය කළේ. එතකොට ෆොන්සේකා මහත්තයා මං හිතන්නේ මේ රටේ ජනතාවගේ ගෞරවාදරයට පත් වුණේ එතුමා එක දිගට. මට මේක බොහොම පැහැදිලිව මේ කවුද අනෝම ෆොන්සේකා මහත්මිය කියලා තියෙනවා. සමහර දවස්වල පැය 24න් පැය 16-17 වැඩ කරපු අවස්ථා තිබුණා. තමුන්ගේ ජීවිතේම කැප කළා. මම හිතන්නේ ෆොන්සේකා මහත්තයා ප්‍රොෆෙෂනල් ජොබ් එකක් නෙමෙයි කළේ. මම කෙලින් තිත් ඇත්ත කතා කරන මිනිකෙන්ට ඔහු කළේ පලි ගැනීම. මම කෙලින් තිත් ඇත්ත කතා කරනවා පුද්ගලික ඇරිට. ප්‍රොෆෙෂනල් ජොබ් එකක් කරන මිනිහා කරන්නේ පැය 8 කරන මිනිහා කරන්නේ ගියා ඔෆිස් එකට ආවා. ෆොන්සේකා මහත්තයාට බෝම්බ ගැහුව වැදුනට පස්සේ ඔහු ඒකට එක්ස්ට්‍රා තමු බැස්ස වැඩේට ඔහු බැහැලා ප්‍රභාකරන්ගේ මේ යුද්ධය වෙන හමුදාපති කෙනෙක්ට මම කියන්න ඉතුරු කරන්නේ නැහැ කියන පණිවිඩය ඔහු දුන්නා. ඒක තමයි කිව්වේ ඉස්සරහින් ජොනි පස්සෙන් ෆොනි කියලා සොල්දාදුව කිව්වේ. මේ මං කියවපු දේවල්. ඒ කියන්නේ ජොනිගෙන් බේරුණත් ෆොනිගෙන් බේරෙන්න බෑ. ජොනිගෙන් කකුල් කඩලා යනවා, මෙයාටවත් ෆොනි වෙඩි තියෙනවා. එහෙම තමයි යුද්ධ කළේ. මම හිතන්නේ ඔහු සුඛෝභෝගී ජීවිතය ගත කළා කියලා. ඒ කාලේ ඔහුට මේ සුඛෝභෝගී ජීවිතය he deserve it කියලා මං හිතනවා. ඔහුට මේ සදා සමය ලැබිය යුතුයි, අපිට මේ සැනසීම ලබා දුන්නට. මම හිතනවා ඔහුගේ සෑම දේශපාලන කතාවම මම අනුමත කරන්නේ නැහැ.
ඕගේ සෑම ක්‍රියාවක්ම මන අනුමත කරන්නේ නෑ පැහැදිලිව තිත් ඇත්ත කතා කරන මනුස්සේ කැටිද. නමුත් ඔහු යුද්ධෙදී ඇමරිකාවේ හැංගිලා ඉන්න නැතුව ඔහු මේ යුද්ධෙදී ලොකු කාර්යභාරයක් කළා. ඒකෙදි ඒ යුද්ධෙදී අවංකව මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා, ගෝඨාභය රාජපක්ෂ ආරක්ෂක ලේකම්තුමා ඇතුළු සිවිල් ආරක්ෂක බලකාය, පොලිසිය, නේවියක, ආමියක සියලු දෙනා අපේ සියලු දෙනා අඩු වැඩි වශයෙන් මේ යුද්ධෙදී සියලු දෙනා කාර්යභාරයක් කළා. නමුත් මොරගල් තුනක් වගේ මේ පුද්ගලෝ තුන් දෙනා විශාල කාර්යභාරයක් බලා. ඒක තමයි ඔහුට ජනාධිකරු හිටපු ජනාධිපතිතුමා කේක් එක කපන්නත් ඔබතුමා ලෝකේ හොඳම හමුදාපති කියලා හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහත්මයා කේක් එක කපන්න පිහියපවා දුන්නේ. පස්සේ වෙනස් වුණා වෙලා දැන් බැන්නට. ඉතින් මම හිතනවා මේ වගේ ඩියුටියක් වෙන රටක කළාන වෙන හමුදාපති කෙනෙක්ට මීට වඩා සුඛෝභෝගී ජීවිතයක් ලබා දෙනවා වෙන රටවල. මීට වඩා හොඳ විශ්‍රාමවැටුමක්, මීට වඩා ගෞරවයක්, මීට වඩා හොඳ ගෙයක්, මීට වඩා හොඳ පහසුකම් දෙනවා. මං හිතනවා ඔහු කරපු මේ පුණ්‍ය කර්මයට ඔහුට මීට වඩා හොඳ දෙයක් ලැබිය යුතුයි කියලා අද මං කල්පනා කරනවා. මට හරි දුක හිතෙනවා අද පාර්ලිමේන්තුවේ ඔහු නැගිටලා කතා කරද්දී විපක්ෂයේ මන්ත්‍රීවරු ඔහුට අමතන විදිය සත්තුන්ගේ නම් කියලා කැත විදියට අමතන විදිය දැකලා, ඒ කියන්නේ යුද්ධයට කිසිම දායකත්වයක් නොකරපු මන්ත්‍රීවරු ෆීල්ඩ් මාර්ෂල් සරත් ෆොන්සේකාට කැත විදියට බයින විදිය දැකලාම මේ ඉතින් හරි කනගාටුවක් හැදලා ලංකාවේ වෝ හීරෝ කෙනෙක්ට එහෙම අමතන එක. ඉතින් මම හිතනවා ෆොන්සේකා මහත්මයා රටට ණය නැති සෝල්ජර් කෙනෙක්. එයා රටට ණය නැති සොල්දාදුවෙක් කියලා මම හිතනවා. මම කියන්නේ ඔහු සම්පූර්ණයෙන්ම හොඳ ස්ටේට්මන්ට් දෙන, හොඳ බුද්ධිමත් විදිහට කතා කරන දේශපාලඥයෙක් හැටියට නෙවෙයි මං කියන්නේ. සොල්දාදුවෙක් ලෙස ඔහු රටට ණය නැති සොල්දාදුවෙක් හැටියට මං කල්පනා කරනවා. මොකද ඔහු තමුන්ගේ ජීවිතය පරිත්‍යාය කරගෙන ඔහුගේ ෂර්ට් එක ඇරියම තේරෙනවා ඔහු මරාගෙන මැරෙන බෝම්බකවට මූණ දීලා ඒත් ඒක අතාරින්න නැතුව ඔහු පෑයට වැඩ කරන්න නැතුව ඉතාම කැපවීමෙන් මේ යුද්ධය ඉවර කරන්නට දායකත්වය දුන්න අන්තිම මොහොත වෙනකන්. ඒක මම ඒකට මගේ ගරුත්වය තියෙනවා. දේශපාලන වශයෙන් ඔහු වෙනත් පක්ෂයක් පිටුවා, වෙන පක්ෂික නායකයෙක් වුණා, ඒවට ඔහුට ප්‍රතිපාදන ලැබුණා, ඒ වගේ දේවල් ඒව වෙනම කතා. මම ඔබ කියන දේ පිළිගන්නවා. නමුත් ඔහු මේ 30 වසරක යුද්ධේ නවත්තන්න ඔහු කරපු භූමිකාවයි ඔහු කරපු අනිත් දේවලුයි තරාදියක දාලා බැලුවම අපිට ඔහු කරපු අරක අමතක කරන්න බෑ කියන එක තමයි මගේ මතය.